Welcome back to my channel. ඔන්න මගේ channel එකෙන් දාන පළවෙනි වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. මේක මම මේ වීඩියෝ එක කරන්නේ AliExpress එකේ මේ දවස්වල යනවා නේද? අර අඩු මුදලට ගන්න පුළුවන් අයිටම්ස් හතරක් පහක්. ඉතින් මම මේ ඕඩර් කරපු අයිටම් තුනක් ගැන තමයි අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. ඒ වගේම අන්බොක්ස් කරන්න යන්නේ. ඉතින් අපි වැඩි කතාවක් නැතුව අපේ අන්බොක්සිං එකට යන්. හරි. මුලින්ම අපි කතා කරමු. මුලින්ම අපිට මෙන්න මේ වගේ පැකින් එකක තමයි මෙන්න මේ අයිටම්ස් තුන එවලා තියෙන්නේ. ඉතින් අපි වැඩි කතාවක් නැතුව මේ පැකින් අන්පැක් කරගමු. මෙන්න මේ අයිටම් තුන තමයි අපේ පැකේජ් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මෙන්න මේක පැත්තකට දාමු. මුලින්ම අපි මෙන්න මේ ගැජට් එකෙන් පටන්. මොකද්ද මේ තියෙන්නේ? ඇත්තටම කිව්වොත් මේක USB hub එකක්. මේක අපේ කම්පියුටර් එකට, ලැප්ටොප් එකට, ඔයාගේ ඕනම ඩිවයිස් එකකට ලේසියෙන් කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ පැකේජ් එක මෙන්න මේ විදියට අන්පැක් කරගමු. ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. අතට ගත්තට පස්සේ සුපිරියටම ෆීල් වෙනවා මෙන්න මේ අයිටම් එක. ඇත්තටම හොඳ බරකුත් තියෙනවා. සුපිරි ඒ කියන්නේ සුපර් ක්වොලිටි එකේ අයිටම් එකක් කියලා අපිට මේක හඳුන්වන්න පුළුවන්. මෙන්න මේ USB port එක ඔයාගේ කම්පියුටර් එකට, PC එකට, එහෙම නැත්නම් ලැප්ටොප් එකට කනෙක්ට් කරලා, එහෙම නැත්නම් ෆෝන් එකට OTG එකක් හරහා කනෙක්ට් කරලා ඔයාට මෙන්න මේ පෝට්ස් හරහා pen drives, ඒ වගේම මවුස්, කීබෝඩ් කනෙක්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ අයිටම් එකත් අපි පැත්තකින් තියාගෙන ඊළඟ අයිටම් එක මොකක්ද කියලා බලමු. ඊළඟ පැකේජ් එකේ තියෙන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලා බලමු. මෙන්න මේ පැකේජ් එක මෙන්න මේ විදිහට අන්පැක් කරගෙන එමු. මෙන්න මේ පැකේජ් එක අන්පැක් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ 3.5 millimeter headphone jack එකක් තියෙන සුපිරිම, ඒ කියන්නේ අතට ගත්තට පස්සේ සුපිරියටම ෆීල් වෙන ඉයර්ෆෝන් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ඉයර්ෆෝන් එක අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න පුළුවන්. මේ ෆෝන් එකට කනෙක්ට් කරලා මෙන්න මේ හෙඩ්ෆෝන් ජැක් එක ඔයගොල්ලන්ගේ ෆෝන් එකට කනෙක්ට් කරලා ඔයගොල්ලන්ට මේකෙන් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එක ගැනත් හොඳ රෙකමන්ඩ් එකක් මට කරන්න පුළුවන්. ඔයගොල්ලොත් මේ අලුතින් යන බග් එකෙන් ඔයගොල්ලන්ට කැමති ඕඩර් එකක් දාගන්න පුළුවන් කියලා මම මේකෙන් කියනවා. ඉතින් ඒ වගේ වීඩියෝ ගොඩක් මේ වෙනකොට YouTube එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ YouTube එකේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එකක් හරහා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට කැමති අයිටම් එකක් අඩු මුදලකට ඕඩර් කරගන්න. මම නම් මේ අයිටම් තුනම ඕඩර් කරේ රුපියල් 80ක් වැනි ඉතා පොඩි මුදලකට. ඉතින් අපි මේ අයිටම් එකත් පැත්තකින් තියාගෙන බලමු ඊළඟට මොනවද අපිට අන්පැක් කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේ පැකේජ් එක හරිම පොඩි පැකේජ් එකක් වගේ පේනවා. මොකක්ද දන්නේ අපි මේක ඇතුලේ තියෙන්නේ. අපි බලමු මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මේ විදිහට මම මේ පැකේජ් එකත් අන්පැක් කරගන්නවා. අන්පැක් කරගෙන අපි මුලින්ම එළියට ගනිද්දි පේන්නේ මෙන්න මේ වගේ Type C to USB OTG එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ OTG එක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. අපි මේක ඇතුලේ අනිත් තියෙන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා බලන් ඉමු. මෙන්න මේ විදිහට අපි මෙන්න මේ අයිටම් එක එළියට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. අපිට මේකේ USB card reader එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක මං ගෙන්නුවේ ඉතාමත් අඩු මුදලකට රුපියල් 25ක් වැනි මුදලකට AliExpress එකෙන් ඕඩර් කරපු මෙන්න මේ අයිටම් එකත් මට කියන්න පුළුවන් ඉතාම හොඳ තත්ත්වයේ තියෙන අයිටම් එකක් කියලා. ඉතින් මෙන්න මේ අයිටම් තුන තමයි අද අන්බොක්සිං එකට මම ගෙනාවේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ වගේ අයිටම්ස් AliExpress එකෙන් අඩු මුදලකට ඕඩර් කරගන්න. ඉතින්. ඒ වගේ අඩු මුදලකට අයිටම්ස් ඕඩර් කරගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා bell notification එකත් all දාලා තියන්න. මේ වගේ අලුත් අයිටම්ස් අන්බොක්ස් කරන වීඩියෝ එක තවත් ළඟදීම ගේන්න බලාපොරොත්තු වෙමින් මම මේ වීඩියෝ එන්ඩ් කරනවා. Thank you.